හැමෝම ඔයාලගෙන් ලැබලි ගන්නවා ටෙක් මිනිඩු YouTube channel එකට. ඉතින් මේ වෙනකොට ලංකාවේ ගොඩක් දෙනෙක් මොබයිල් ෆෝන්ස් පාවිච්චි කරන්න පටන් ගෙන තියෙනවා. මම හිතන විදිහට මේ වීඩියෝ එක බලන ඔයා YouTube open කරන් ඉන්නෙත් මොබයිල් ෆෝන් එකකින් වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනාට දෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ මොබයිල් ෆෝන් එකේ storage එක. එක එක ෆෝන්ස් වල එක එක storage capacities තමයි තියෙන. හැබැයි සමහර ෆෝන් වල ගොඩක් ලොකු storage capacity එකක් තියෙනවා. ඒත් ගොඩක් දෙනෙක් පාවිච්චි කරන ෆෝන් වල storage capacity එක GB 8ක් GB 16ක් අතර තමයි ගොඩක්ම low budget ෆෝන් වල තියෙන storage capacity එක. ඉතින් මේ විදිහට ෆෝන් එක මේ වගේ අඩු storage capacity එකක් පාවිච්චි කරද්දී මෙන්න මේ වගේ memory full කියලා කොයි විදිහට message එකක් ඔයාලට එනවා ඇති. ඔයා playstore එකකින් app එක download කරනදී මේ විදිහට වගේ memory full නින්ද වඩ ඔයාගේ ඒ app එක download කරගන්න බැහැ කියලා වැටෙනවා. එහෙම නැත්නම් ඔයාට වගේ gallery එකවත් open කරගැනීම හැකියාවක් නැති වෙලා යනවා. ඔයා මේකට ඔයාගේ ෆෝන් එකේ තියෙන apps එහෙම නැත්නම් videos photos ගොඩක් delete කරලා try කරලා බලද්දී හැබැයි delete කරලා ආයෙ ටික කාලයක් යද්දී ඒත් වගේ storage එක මේ විදිහට ගොඩක් fill වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාගේ app delete කරන්න නැතුව ඔයාගේ storage එක free කරගන්න පුළුවන් secret tip එකක් ගැන. ඉතින් වීඩියෝ එක බලලා හොඳයි නම් අපේ channel එක subscribe කරලා එක දුන්න. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. හොඳයි ඉතින් මම මේ කියලා දෙන ටිප් එක වෙනද වගේම පාවිච්චි කරන්න පුළුවන් Android users ලාට විතරයි. ඉතින් මම මේ දේ කරන්නේ Android version 8 run වෙන ෆෝන් එක. ඔයාගේ version එක 8 වලට වැඩි නම් එහෙම නැත්නම් ඒක වෙනස් නම් මේ step පොඩ්ඩක් වෙනස්. හැබැයි ඔයාලට මේ එකම steps ටික තමයි කරන්න තියෙන්නේ. ඔයාලට තියෙනවා ෆෝන් එකේ මුලින්ම settings app එක open කරගන්න. මේ විදිහට මම මගේ ෆෝන් එකේ setting app එක open කරගන්නවා. ඊට පස්සේ මේ වගේ එකක interface එකක් එයි. මෙතනින් ඔයාලා හොයාගන්න ඕනේ ෆෝන් එකේ වෙනම storage කියන option එක. මගේ මෙතන smart manage කියන එක ඇතුලේ තමයි storage කියන option එක තියෙන්නේ. එහෙම හොයාගන්න බැන මෙතන උඩ search bar එකේ storage කියලා මේ විදිහට search එකක් දෙන්න. එතකොට ඔයාලා ඔයාගේ storage එක බලා ගන්න පුළුවන්. මේ විදිහට storage කියන එක open කරාට පස්සේ මෙන්න මේ විදිහේ interface එකක් ඇවිල්ලා මෙන්න මෙතනින් ඔයාලට පේනවා delete unnecessary data කියලා. මෙන්න මෙතන මගේ MB 492ක් පෙන්නනවා. ඉතින් ඔයාලගේ ඊට වඩා වැඩියෙන් පෙන්වන්නත් පුළුවන්. ඉතින් ඔයාලා තියෙන්නේ මෙන්න මේ ටික delete කරලා දාන්න. මේක delete කරා කියලා ඔයාලා කිසිම දෙයකට බය වෙන්න ඕනේ නැහැ. මොකද මේ ෆෝන් එකේ ඔයාලට ඕන් නැති data ටිකක් තමයි මේ මෙච්චර කාල පිරලා තියෙන්නේ. ඉතින් මම මේ විදිහට මේක clean now කියන button එක press කරනවා. ඊට පස්සේ මම මගේ මෙතන 492ක් MB fill වෙලා තිබ්බා. මම මේ විදිහට clean now කියන එක දුන්න ගමන් ඒක බිඳුවට බහැලා මේ විදිහට මගේ storage එක සාමාන්‍ය storage එක අඩු වෙලා තියෙනවා. ඉතින් ඔයාලගේ ෆෝන් එකේ storage කියන එකක් හරියටම හොයාගන්න බැරි වුණොත් ඔයාගේ පළහින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා මේ ට්‍රික් එක බලද්දී ඔයාගේ ෆෝන් එකේ unnecessary data කොච්චර ප්‍රමාණයක් තිබ්බද කියලා පළහින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා මේ ට්‍රික් එක try කරලා බලන්න ඔයාලට වැදගත් වුණාද කියලා. එහෙම වැදගත් වුණා නම් මේ වගේ වීඩියෝස් ටිකටම බලන්නත් ඕන අපේ channel එක subscribe කරලා එක දෙන්න. පළවෙනි රතු පාට subscribe button එක press කරලා ඊට හැපැත්තේ බුජි bell එක press කරොත් මම යන වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් තවත් මේ වගේ වටින වීඩියෝ එකක් හැම වෙනකම් ගිහින් එන්න.